අම්මා කැප කෙරුවා මුළු සංසාරෙම මව් කුස පහුවෙද්දි හමුවුනේ පාසල. දරුවෝ කවුරුත් විනෝදෙටයි ආසම නිවාඩු කාලේ සෙල්ලම් කරා මාසෙම. අම්මා තාත්තා ගොඩක් මැව්වලු හීන වැඩකට නැති උන් අපිට ප්‍රවීණ. අමුතු චරිත හා ප්‍රියතම ගීත හීන හැබෑ වෙන්නේ කොහොමද මෙහෙම? හීන අපි මැව්වා බීලා දුම ගැව්වා. අම්මා තාත්තගෙත් කඳුළු බිම ගැහුවා. හොඳ අහපු මිනිස්සු තහක බලනකොට මොකද්ද මේ හදවතින් මම ඇහුවා. ඇහේ කටු ඇනුණා ඇඬුනේ නෑ, මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතේ කැත වුණා මැකුණේ නෑ, මගේ අනාගතේ මට පෙනුනේ නෑ. අම්මට තාත්තට හදන්න බැරි මාව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලයක් ගෙවෙද්දි දැනුනේ එක දෙයයි, කරපු කියපු හැම දෙයක්ම හිස්ලු. මං පාරට බැස්සම ඕප දූප ටික අම්මට කියනවා මාර මිනිස්සු. උන් හිනා වෙවි මගේ අම්මා අඬනකොට කියන්නේ අරුන්ගේ අම්මට පිස්සු. ඉස්කෝලේ යාළුවෝ හිටියේ මාව වට කරන් උදව් කරන්නේ නෑ කවුරුත් මම තරම්. මට එද්දි කරදර උන් ගියා මග ඇරන් රිද්දපු යාළුවෝ හිටියද මොන තරම්. මගේ ප්‍රශ්න ළඟ උත්තර නෑ, මගේ යාළුවන්ගේ මාව හිත්වල නෑ. මට කන්න නැතත් උන්ගෙන් ඉල්ලලා නෑ, යාළු මගේ මතකයන් පුච්චලා නෑ. දැන් සෙල්ලම් කරන්න කාලයක් නෑ, ඒ ගියත් වැඩක් නෑ යාළුවෝ නෑ. යාළුවෝ හම්බ වුණා වසවිස එක්කලා හන්දියේ අද මට පාළුවක් නෑ. ඇහේ කටු ඇනුණා ඇඬුනේ නෑ, මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතේ කැත වුණා මැකුණේ නෑ, මගේ අනාගතේ මට පෙනුනේ නෑ. අම්මට තාත්තට හදන්න බැරි මාව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලයක් ගෙවෙද්දි දැනුනේ එක දෙයයි, කරපු කියපු හැම දෙයක්ම හිස්ලු. මං පාරට බැස්සම ඕප දූප ටික අම්මට කියනවා මාර මිනිස්සු. උන් හිනා වෙවි මගේ අම්මා අඬනකොට කියන්නේ අරුන්ගේ අම්මට පිස්සු. කාලයක් හරස් වෙලා ජීවිතේ වෙනස් වෙලා අම්මා තාත්තා ගුරුවරු ජීවිතෙන් දුරස් වෙලා. ගෙදර ලොකු ගින්නක් හේතුව මං වෙලා දෙලොවක් අතර මං වෙලා. ගිය අතීතයක් මං කොහොම ගන්නද හැරිලා බලලා ආය කොහොම යන්නද ආසයි අම්මගෙන් ගිහින් අහන්න ඔය උකුලට අම්මේ මං ආය එන්නද. හිත කියනවා මම හැදෙනවා හිත හයිය නෑ මාව වසවිසට ඇදෙනවා. මං වෙනුවෙන් අම්මා තාම හීන මවනවා මම දන්නවා අම්මේ ඔයා තාම අඬනවා. දුක සැප අහන්නේ කාලයෝ විතරමයි ජීවිතයක් නෑ මං තාම එතනමයි. හිත යටින් අඬනවා මං තාම අසරණයි කලකිරුනේ ජීවිතේ යථාර්ථේ හිතලමයි. දෛවය දුක් ලිය වෙන්න කලින් අපි නවතිමු ඇඟ දිය වෙන්න කලින්. දුක් මව්ගී ගුණ ලිය වෙන්න කලින් උඹත් හැදියන් ඒ ඇස් පිය වෙන්න කලින්. ඇහේ කටු ඇනුණා ඇඬුනේ නෑ, මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ. චරිතේ කැත වුණා මැකුණේ නෑ, මගේ අනාගතේ මට පෙනුනේ නෑ. අම්මට තාත්තට හදන්න බැරි මාව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු. කාලයක් ගෙවෙද්දි දැනුනේ එක දෙයයි, කරපු කියපු හැම දෙයක්ම හිස්ලු. මං පාරට බැස්සම ඕප දූප ටික අම්මට කියනවා මාර මිනිස්සු. උන් හිනා වෙවි මගේ අම්මා අඬනකොට කියන්නේ අරුන්ගේ අම්මට පිස්සු..